Hello welcome guys, කොහොමද Hellfire Gaming YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද අපි අරන් ඇවිල්ලා තියෙනවා සුපිරිම ෂෝට් හොරර් ගේම් එකක්. ගේම් එකේ නම තමයි The Radio Tower. අපි බලමු ගේම් එක ප්ලේ කරලා කොහොමද කියලා. ගේම් එකේ ෂෝට් ටයිම් එකක් තියෙන්නේ විනාඩි ඕන්නම් 15ක් වගේ වැඩි වෙයි. ප්ලේ කරලා නෑ තාම මම. බලමු ෂෝට් හොරර් ගේම් එක තමයි මේක ඩවුන්ලෝඩ් කරන්න ගියාම වෙබ්සයිට් එකේ දාලා තිබ්බේ ෂෝට් හොරර් ගේම් එකක් කියලා. බලමු අපි ගේම් ප්ලේ කරලා මොකද්ද ගේම් එකට බය හිතනවද නැද්ද කියලා. හරි එහෙනම් ඔන්න අපි ගේම් එකට යනවා ෆ්‍රෙන්ඩ්ස්. හරිද? හරි. The Radio Tower. Hold the space bar to skip the cinematics. Hey, Johnny, Johnny! Sorry for the Hey, short Johnny, notice, sorry. but we really need communication in that area restored as soon as possible. Don't worry, boss. You're paying me triple the usual, so I'll be quick. මං කතා කරන්න ඕනේ නෑ That's the කියලා හිතනවා spirit. Game Just එක remember, තේරෙනවා the ඉතින්. tower is right on the edge of the evacuation zone, so lay low, all right? හරි friends. Hey everyone, this is Manly Badass. සද්ද වැඩි කරගෙන බලන්න ගේම් එක. අපි ආව තැනකට බලමු. රේඩියෝ ටවර් කියන්නේ ඉතින් ගේම් එකේ නම රේඩියෝ ටවර් නේ අනිවාර්යයෙන් අපි වෙලා තියෙන රේඩියෝ ටවර් එක. හරි මුස් පේන්තු පාට එපා අපිට අවසර යන්න බැරි දැන් නෑ ගෙදර. මට සිරි වෙනවා ටවර් එකේ උස. අපේ ලංකාවේ නෙළුම් කුළුණට වඩා උසයි බං මේක. වටපිටාව බලමු මහ මූසල තැනක් බං මේක නම්. මොකද්ද කියන්නේ? අඩෝ අඩෝ මං කියු එක දැක්කෙත් නෑ. ඔය උඩින් දැම්මනේ මොකක් හරි. අඩෝ අඩෝ. උඹ තාම බලන්න. මොකෙද්ද මේ? ඈ? පූසේ කළු පූසේ බං උගේ ඇස් දෙක බලහන්කො මේ. බලහන්කෝ. බලමු මේක ඇතුළට ගිහලා මොකෝ සීන් එක ආ එනවා. සවුන්ඩ්ස් යාළුවනේ සවුන්ඩ් සද්ද වැඩි කරන් බලන්න. ආයෙ මං කියනවා සද්ද වැඩි කරන් බලන්න ගේම් එක. සුපිරි බං. ඉස් ෆුට් ස්ටෙප් ආව පට්ට. මොකද්ද මේ කියලා තියෙන්නේ? පර්ස් පයි සෝරි preserved මොකද්ද? Communication scarecrow restore communication first try kill Oliver. මේ තියෙන්නේ get on the ladder. දැන් තමයි ladder එකට යන්නේ. The company needs you go beyond the limits of lifespan. Try forever serum TM today. Nah. Coming soon. Go black wound. යම් බලන්න. හරියටම හරි. යාළුවනේ නගින්නේ මවුස් එකේ left button එකේ. left button එක ක්ලික් කරලා grab the screwdriver from your belt, look down. යාළුවනේ සෝරි වචන වැරදියට කියවෙනවා නම්. දැනුත් කියනවා සද්ද වැඩි කරන් බලන්න ගේම් එක. රයිට් ක්ලික් එකෙන් සූම් කරගෙන ලෙෆ්ට් ක්ලික් එකෙන් ළඟට පොයින්ට් එක ගෙනල්ලා යන ටික පුරුදු කරන් තියෙන්නේ. හරි ආයි ලෙෆ්ට් ක්ලික් එකෙන් මේ උඩට ඔබලා තමයි යන්න තියෙන්නේ. මේ වෙනත සුපිරි විදියට ගේම් ගහනවා වගේ ෂිෆ්ට් එක ඔබාගෙන තමයි ස්ප්‍රින්ට් කරන්න තියෙන්නේ. මේ ඕන අපිට ගලවන්නත් පුළුවන් නොගලවන්නත් පුළුවන් දැන් නෑ. අපි ගලවලා බලමු. ආයි මෙහෙම ගියා පොයින්ට් එක තිබ්බා. නයිස්. අම්මට සිරි වෙනවා. පූසා කෑ ගැහුවා මොකක් වුණාද කියලා මමත් දන්නේ නෑ. හරියටම හරි ආයි ගත්තා. මේක මොකද කරන්නේ තියෙන්නේ? පාටවල් ටිකක් තියෙන පාටවල් තියෙනවා නේ. රතු කොළ නිල කහ කියලා මොකද්ද දන්නේ කරන්නේ තියෙන්නේ? මොකද්ද කරන්නේ? අම්මට සිරි අදින්න තියෙන පාටවල් ටික එකතු කරන්න. ඊසි නේ බං මේවා. මොනවද බං මේ? හරි ලයිට් පැතුණා. හරි තිබ්බා ගියා උඩට. යමන් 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 යමන්. අඩෝ අඩෝ ඕයි ඕයි. එන බය හිතෙනවා මේක. මොනවා වුණත් අර උසයි බං මේක. ගලව ගලව යනවා හැම එකම ගලව ගලව යනවා. මේ මොකද්ද මේ? ගත්තා. ඇමුවා ඇමුවා. අම්මට හෙරියන. අපි ගියා උඩට. Come on baby, come on. යමු. අරයා අම්මට සිරි වෙන උසත් මේ ඉන්නේ හොඳේ. බුදු අම්මෝ මූට හති දානවා බං. අන්න ඒකේ සීන් එක දැන් තියෙන්නේ. මං දන්නේ නෑ මං ගලවනවා. ආ මොකද? තව ඇණයක් තියෙනවා යකෝ ගලවමු. හරියටම හරි තිබ්බා. ඌයි මොකක් හරි සද්දයක් ඇහෙනවා. අම්මට සිරි. Fucking hell. ඔයි දුවපන් දුවපන් ඌයි දුවපන් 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 ඌයි ඌයි දුවපන්. ගහමු. යාළුවනේ මයික් කෙලින් වෙලා තින්නේ ෆ්‍රෙන්ඩ්ස්. ඌ ඌ ඌ ඌ අනේ දුවපන් බං දුවපන් හති නම් දාන්න එපා බං. අනේ අනේ හති නම් දාන්න එපා. ඌ ඌ. යම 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 ඕවා දාලා නෑ ඕවා දාලා නෑ යාළුවනේ දැන් කියනවා සද්ද වැඩි කරන් බලන්න. පාලේ උයි උයි දුවපන් දුවපන් දුවපන්. කණි. අම්මෝ උයි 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 දුවපන් දුවපන්. අනේ දුවපන් දුවපන්. අනේ බං. අනේ බං මූට හති දානවා බං. Fuck, fuck them. අයියෝ. Oh, fucking hell වෙනවා. අඩෝ දුවපන් අනේ. අනේ බං. අඩෝ අඩෝ බුදු අම්මෝ ඔය ගණී ස්ක්‍රූ එක දුවපන් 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 ගමේ ගෙදර උන් කෑ ගහනවා බං. ගෙදර උන් කෑ ගහනවා බං සද්ද වැඩි කියලා. ඔය ගණි ගණි ඔය ඔය ගණි ඔය තාම එනවා දන්නේ නෑ බං. සද්ද නම් අඩු වුණා මං දන්නෙත් නෑ මං වැඩේ කරනවා. පලයන් බං. දුවපන් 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 දුවපන්. යාළුවනේ සද්ද වැඩි කරන් බලන්න. දැනුත් කියන්නේ මං එච්චරයි. ගණන් දැනුත් වෙනවද දන්නේ නෑ මං දන්නේ සද්දේ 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 විනෝදේ. යම යමන් උඩට යමන්. ආව උඩට. අම්මට සිරි මිනිස් ඌයි ඌයි. Answer the phone your bell. ආ මෙති. The we are so fuck. යාළුවනේ ගේම් එක හොඳයි නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න අනිවාර්යයෙන්ම. ගේම් එක නම් සුපිරිය ඇත්තටම. ෂෝට් හොරර් ගේම් එක කිව්වට. ගෙවල් ගිනි වල මං හිතන විදියට යාළුවනේ ඒලියන් සීන් එක තමයි මෙතන තියෙන්නේ. මොකද මේ කියන්නේ රීස්ටෝර් කරන්න කියලා කියනවා. හරියටම හරි අපි කරා.. ඒලියන් සීන් එක තමයි යාළුවනේ තියෙන්නේ. අම්මට සිරි ප්ලේන් එක හරියට මට තේරෙන්නේ ජපානයේ හිරෝෂිමා වලට ගහපු නාස්තික බෝම්බ වගේ සීන් එකක් තියෙන්නේ, ඔක්කොම පුපුරලා දාන. අම්මට සිරි වෙනවනේ. ඕයි ඕයි දුවන්න බැරිද ඕයි? මං මෙහෙටවත් ඇංගිලා ඉන්නවා. අඩෝ අපි වැටුණා. ඉවරද? Thanks for the sacrifice of a brave worker fixing the only radio tower connecting Crimson Pine City, the company could act quickly and take care of the issue cleanly. Now we are continuing with the usual process. මෙච්චර යාළුවනේ ගේම් එක තියෙන්නේ. ගේම් එක විනාඩි 13ක් ඔය වගේ තමයි ගේම් එක තියෙන්නේ. ඔච්චරයි ඉතින් ගේම් එක. ගේම් එක සුපිරි, ඇත්තටම බය වුණා. බය නැතුව නෙමෙයි, බය වුණා ගේම් එකට ඇත්තටම. If you reach this far, comment Snook followed by something you hated or like about the game without absolutely any context. ඇත්තටම ගේම් එක සුපිරි. ගේම් එක නම The Radio Tower. යාළුවනේ ගේම් එක ප්ලේ කරලා බලන්න. මං ගේම් එකේ ඩවුන්ලෝඩ් ලින්ක් එක දාලා තියන්නම්. එහෙනම් යාළුවනේ goodbye.